ඔයාලත් අලුත් ආපු ඉවෙන්ට් එකේ ජෙම් ගත්තද? ටොප් අප් කරපු හැටියට ජෙම් එන. ඔයාලා ක්‍රමය දන්නේ නෑ නේද? අලුත් ඉවෙන්ට් එකේ ජෙම් ගන්න විදිය. ගෝල්ඩන් ඉවෙන්ට් එකේ. ඔයාලගේ කොච්චර ටොප් අප් කරලා තියෙනවද? මගේ නම් ඉතින් තියෙන්නේ මේ ගාන තමයි. මෙන්න මෙහෙමයි ජෙම් ගන්න. ඔයාලගෙත් උඩ මේ ගෝල්ඩන් ලංචනය තියෙන තැන මං සිලෙක්ට් කරා. මෙතන දැන් මෙතෙන් තමයි අපි ටොප් අප් කරපු ගාන ඒවා බලන්න යන්න තියෙන්නේ. ඔයාලගෙත් මෙන්න මේ මේල් බොක්ස් එක වගේ එකක් තියෙන ගිෆ්ට් කියන එක තියෙනවා නම් ලෙවල් දෙකේ ඔයාලට මේක හම්බ වෙනවා. මේ පැත්තේ වම් පැත්තේ මේ පැත්තෙන් මෙන්න මෙතන යට ගිෆ්ට් කියන එකක් ඇති. ඒකේ මෙන්න මෙතන මේ පළවෙනි තියෙන අන්න ඕක ඔබන්න. එතකොට ඔයාලට මේ ජෙම් 100කුයි 17ට මේකුයි කාඩ් දෙකකුයි හම්බ වෙනවා. ඒක ඔබලා ඊට පස්සේ මේ ලොකු බොක්ස් එක ඕපන් කරන්න. ඊට පස්සේ ඔයාලට හම්බ වෙනවා ජෙම් 100කුයි මේල් බොක්ස් එකකුයි ඔය මූණකුයි. ඔයාලා අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.